ආයුබෝවන් අපේ YouTube channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසයෙන් වගේම පෝෂණ ගුණයෙන්ද ඉතා ඉහළ බනානා මිල්ක්ෂේක් හදන හැටි කියන්නයි යන්නේ. මේ මිල්ක්ෂේක් එක හදන්න ෆ්‍රෙෂ් මිල්ක් තමයි මම අරගත්තේ. ෆ්‍රෙෂ් මිල්ක් කෝප 3ක් මෙතෙන්දී අපි පාවිච්චි කරනවා. ඊළඟට මේකට මම සීනි තේ හැඳි 4ක් එකතු කරගන්නවා. මෙතනදී ඔයාලට පැණි රස අවශ්‍ය ප්‍රමාණය අනුව එකතු කරන සීනි ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. සීනි ටික එකතු කරගත්තට පස්සේ පොඩි කුරුදු පොතු කෑල්ලකුයි කරදමුංගු ඇට ටිකකුයි කොටාගෙන ඒ කුඩු ටිකත් මේකට මම මේ විදිහට දාගන්නවා. දැන් මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙනකම් මේ විදිහට හැඳිගා ගමු. කෝකටත් මේ විදිහටම ටිකක් වෙලා හැඳිගාලා සීනි ටික හොඳට දිය වෙලාද කියලා ආයෙමත් බලන්න. හරි, දැන් අපි ඒ ටික මිශ්‍ර කරගෙන ඉවරයි. මම දැන් ටිකකට මේක පැත්තකින් අරන් තියාගන්නවා. ඊට පස්සේ අපි අරගෙන තියෙන කෙසෙල් ටික බ්ලෙන්ඩරේට කපලා දාගන්න ඕනේ. මම මේ මිල්ක් ෂේක් එක හදන්න කෙසෙල් කෙටි දෙකක් අරගත්තා. හරි, දැන් අපි මේ විදිහට පොඩි පොඩි කෑලි වලට කපලා බ්ලෙන්ඩර් එකට දාගමු. ඔයාලට මෙතනදී ඕනම කෙසෙල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ අරගන්න කෙසෙල් වර්ගය අනුව හදන මිල්ක් ෂේක් එකේ රසයත් එකින් එකට වෙනස් වෙනවා. ඔන්න දැන් අපි ඒ ඔක්කොම ටික බ්ලෙන්ඩර් එකට දාගෙන ඉවරයි. ඊළඟට මම වැනිලා අයිස්ක්‍රීම් හැඳි 4ක් මේකට එකතු කරගන්නවා. අයිස්ක්‍රීම් වලත් සීනි තියෙන නිසා මුලින්ම අපි කිරියකට සීනි දාගන්න වෙලාවේදී ඒ ගැනත් කල්පනා කරලා සීනි දාගන්න. ඒ ටික එකතු කරගෙන ඉවර වුණාම වැනිලා තේ හැන්දකුත් මේකට මම දාගන්නවා. හරි, දැන් අපි සීනි දාලා හදාගත්ත ෆ්‍රෙෂ් මිල්ක් එක මේකට එකතු කරගමු. ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට ඔයාලට කඩේ තියෙන පැකට් කිරි උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් අපි ඒ ටිකක් දාගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේකේ පියන වහලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක විනාඩියක් විතර බ්ලෙන්ඩ් කරගත්තා නම් ඇති. වැඩි වෙලාවක් බ්ලෙන්ඩ් කරගන්න තරමට මිල්ක් ෂේක් එකේ තියෙන උකු ගතියත් වැඩි වෙනවා. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි අපි මේ මිල්ක් ෂේක් එක හදද්දී කුරුඳු කුඩු ටිකක්, කරදමුංගු කුඩු ටිකක් කිරි එකත් එක්ක මිශ්‍ර කළේ ඒ වයින් අපේ ඇඟේ රුධිරගත සීනි ප්‍රමාණය පාලනය කිරීමේ හැකියාව තියෙන නිසා. හරි, දැන් අපි ඒක බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. මේ බලන්න අපි දාපු ඔක්කොම ටික කොච්චර හොඳට මිශ්‍ර වෙලා තියෙනවද කියලා. ඔන්න දැන් අපි හදාගත්ත මිල්ක් ෂේක් එක මේ විදිහට වීදුරු වලට මම දාගන්නවා. ඔයාලා ඕනම කෙනෙක්ට මේ බනානා මිල්ක් ෂේක් එක බොහොම පහසුවෙන් ගෙදරදී හදාගන්න පුළුවන්. අපිට උනත් මේක හදාගන්න විනාඩි 10ක්වත් ගියේ නෑ. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස බනානා මිල්ක් ෂේක්. බලන්න යාළුවනේ, දැක ගමන් බොන්න හිතන විදිහට කොච්චර අපූර්වට ඇවිත් තියෙනවද කියලා. ඔයාලත් එහෙනම් ගෙදරදී මේ බනානා මිල්ක් ෂේක් එක හදලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් යන්නම්.